උද්වේගකාරී තරගකාරී වාණිජ්‍ය ලෝකයේ නවතම පුවත් සමගින් අදත් Biz Journal. ශ්‍රී ලංකා ප්‍රතිපත්ති අධ්‍යයන ආයතනය විසින් ප්‍රකාශයට පත් කරන ලද ශ්‍රී ලංකා State of the Economy 2022 වාර්තා වෙළිදැක්වීම පසුගිය සතියේදී සිදු කෙරුණා. ඒ ශ්‍රී ලංකා මහ බැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති සම්මන්ත්‍රණයකදී ශ්‍රී ලංකා ප්‍රතිපත්ති අධ්‍යයන ආයතනය විසින් සංවිධානය කරනු ලැබූ ශ්‍රී ලංකා State of the Economy 2022 වාර්තා වෙළිදැක්වීමේ සම්මන්ත්‍රණය ශ්‍රී ලංකා මහ බැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පසුගියදා පැවැත්වුණා. මෙහිදී මහ බැංකුව අධිපතිවරයා පැවසුවේ ශ්‍රී ලංකා ආර්ථිකයේ යථාතත්වයට පත්වීම ඇතුළු සියල්ල රඳා පවතින්නේ හඳුනාගත් ප්‍රතිසංස්කරණ ක්‍රියාවට නැංවීම කොතරම් සාර්ථක අයුරින් සිදුවන්නේද යන්න මත බවයි. Obviously there is no question that ප්‍රශ්නය වෙන්නේ අපට කෙතරම් ඉක්මනින් ආර්ථිකය ප්‍රකෘතිමත් වීමේ මාවතට අවතීර්ණ කොට අහිමි වූ ඵලදායීතාව ගොඩනැගිය හැකිද යන්නයි. ඒ සියල්ල රඳා පවතින්නේ වැදගත් යයි හඳුනාගන්නු ප්‍රතිසංස්කරණ බලධාරීන් විසින් කෙතරම් සාර්ථකව ක්‍රියාවට නංවන්නේද යන්න මතයි. ඒ සියල්ල එක්වර ක්‍රියාවට නැංවීමකින් තොරව ආර්ථිකය ස්ථාවර කොට ඉදිරියට පවත්වාගෙන යාම සඳහා තවත් දෙවැනි අවස්ථාවක් උදා නොවේවි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ලෝක බැංකුවෙන් සහ ආසියානු සංවර්ධන බැංකුවෙන් යම් අරමුදල් අපට ලබාගත හැකිවුවත් එය තාවකාලික සහනයක් පමණයි. වඩාත් වැදගත් ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක නොකළහොත් අප නැවතත් එම චක්‍රයටම පිවිසීම වැළැක්විය නොහැකි. මේ සම්බන්ධයෙන් ජනතාව දේශපාලනඥයන් සහ නොයෙක් ක්ෂේත්‍රවලින් එල්ලවන විරෝධය අපට වටහා ගත හැකි. අපට මේ තත්ත්වයට මුහුණ දීමට වෙනත් විකල්පයක් නොතිබුණාද යන්න ඇතැමුන් ප්‍රශ්න කරනවා. ඒ වැදගත් ප්‍රශ්නයක්. අප වැරදි මගක ගමන් කරනවද? IMF වෙත ගියක වැරදිද යන්න හඬනගන පිරිසකුත් දැකිය හැකියි. එය අර්බුදයෙන් ගොඩා හැකි එකම මගද කියා ඔවුන් ප්‍රශ්න කරනවා. මා අගය කරනවා. එලෙස මෙය යා යුතු නියම මග නොවන බවට තර්ක කරන අයව. එහෙත් ඒ සඳහා විකල්ප ක්‍රියාමාර්ග ඉදිරිපත් කරන ලෙස මා ඔවුන් දිරිගන්වනවා. විවේචනය කිරීම පහසුවත් මේ වේදනාකාරී වත් අපට ආර්ථිකය ප්‍රකෘතිමත් කර ස්ථාවර කිරීම සඳහා විකල්ප වැඩපිළිවෙලක් ඉදිරිපත් කිරීම පහසු කරුණක් නෙවේ. ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලිය පිළිබඳ මට විශ්වාසයක් පවතිනවා. අප පැවැත් වූ සාකච්ඡාවලදී අපේ සියලු ණය හිමියන් ශ්‍රී ලංකාවට සහාය දැක්වීමට කැමැත්ත පළ කර තිබෙනවා. සෑම ණය හිමියෙක්ම පැහැදිලිව ප්‍රකාශ කළ කරුණක් තමයි ඔවුන් මෙරට බැංකු පද්ධතියේ අර්බුදයක් ඇතිවනු දැකීම අපේක්ෂා නොකරන බව. ඉදිරියේදී හෝ ණය හිමියන්ට ඔවුන්ගේ ණය නැවත අය කර ගැනීම සඳහා මෙරට ශක්තිමත් බැංකු පද්ධතියක් පැවතිය යුතුයි. This year, next year, and going forward, compared to where we were earlier. This all depends on, this is why it's important to identify the short-term stabilization versus medium to long-term recovery. If you look at our history, we are seeing, obviously one good example is that we have been going to the IMF 16 times with balance of payment crisis. And all 16 times is only a short-term stabilization program that we have been embarking and stabilize economy within a couple of years without implementing necessary difficult structural reforms. We have had these boom-bust cycles continuously for several decades in the past. And this time it's much more complicated. We are in the crisis. Not only because of the balance of payment crisis, also debt crisis coming together. So that's where there will be no excuses, or there will be no second opportunity for us to stabilize the economy and regain the outputs that we are going forward unless we implement all together. It's not necessarily only to stabilize the economy next year with some funds we are getting from the IMF, World Bank, ADB, and also some relief we are going to get in some of the structure. That's only temporary relief that we are going to get. මේ අතර මෙම අවස්ථාවට එක්වෙමින් ශ්‍රී ලංකා ප්‍රතිපත්ති අධ්‍යයන ආයතනයේ විධායක අධ්‍යක්ෂ ආචාර්ය දුෂ්ණි වීරකෝන් මහත්මිය පැවසුවේ කෙටිකාලීනව ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ සාකච්ඡා හැකි ඉක්මනින් අවසන් කිරීමට රජයට අවශ්‍ය වන අතර සාර්ව ආර්ථික මූලධර්ම ස්ථාවර කරමින් විශ්වසනීයත්වය තහවුරු කිරීම කළ යුතු බවයි. And this is really the key challenge confronting Sri Lanka as a country that is in the midst of an economic crisis and a sovereign default. Critical questions about what is the impact, what are the channels through which the economy is likely to be hit, and what are the potential paths for recovery. Now, your typical policy prescription for stabilization, I think all of us are familiar with it. Tighter fiscal policy to cut incomes,
tighter monetary policy to squeeze demand and devaluation of the currency to jack up prices, all with the combined objective of trying to bring down aggregate demand in the economy. And the reason why we are doing all of that is because the Sri Lankan economy is right now facing runaway inflation, very high rates of 70% year on year. So monetary policy has been tightened sharply, but when inflation is being driven by supply side factors, it also raises questions about there are obvious limits to monetary policy. And if you look at Sri Lanka's inflation trajectory over the last 12 months, quite clear that food and fuel are key drivers of inflation. So if you break down the 70% year-on-year inflation for August, 40% of that is being driven by food price increases and 10% is related to transport costs. On the upside, I think what we are seeing is a somewhat of a moderation in food price inflation in recent months. So it inevitably raises questions about whether there is a trade-off between trying to control inflation through tight monetary policy and growth. And this is not a debate that's heard in Sri Lanka alone. It's happening in many countries, particularly in developing countries that are facing high food inflation. Some of those countries are using a combination of instruments, including taxes, to bring down food prices, but these are not essentially readily available policy measures for a country in crisis like ours. And even otherwise, many of them are not facing these levels of elevated high prices. And at inflation rates of 70%, I don't think there is much room to strike a balance between growth and trying to anchor inflation expectations. Critical attention must be on trying to contain inflation expectations. And if the central bank has credibility and the public, investors all believe that adequate policy action is being taken, then inflation can be contained at a lower economic cost. And as we make that transition from supply-driven inflation to more demand-driven inflation, anchoring inflation expectations becomes even more critical in the potential face-off with wage catch-up. The Sri Lankan economy, most of us are seeing an erosion of real incomes. There will be also cuts to wages as income taxes go up. And all of this is happening in the context of higher labor mobility. Many Sri Lankans are leaving the country and many more will probably leave the country. So in the context of a tight labor market, we have to ensure that wage price spiral really does not take off. දෙදහස් විසි දෙක මුල් මාස 9 තුළදී වෙළඳ භාණ්ඩ අපනයනෙන් ඩොලර් බිලියන 10ක අපනයන ආදායමක් කිපීමට ශ්‍රී ලංකාවට හැකි වී තිබෙනවා. මෙම වසරේ සැප්තැම්බර් මාසයේදී වෙළඳ භාණ්ඩ අපනයන ඉපීම 5.75කින් ඉහළ ගොස් ඇමරිකානු ඩොලර් මිලියන 1093.98ක් දක්වා වැඩි වී ඇති බව ශ්‍රී ලංකා රේගුව පවසනවා. මේ සඳහා ප්‍රධාන වශයෙන් හේතු වී ඇත්තේ ඇඟලුම් හා රෙදිපිලි, තේ, මැණික් හා ස්වර්ණාභරණ, විදුලි හා ඉලෙක්ට්‍රොනික සංරක්ෂක, කුළුබඩු හා අත්‍යවශ්‍ය තෙල් අපනයන ආදායම ඉහළ යාමයි. ඊට අමතරව 2022 ජනවාරි සිට සැප්තැම්බර් දක්වා කාලය සඳහා සේවා අපනයන ඉපීම්වල ඇස්තමේන්තුගත වටිනාකම ඇමරිකානු ඩොලර් මිලියන 1455.75ක් ලෙස වාර්තා වනවා. එය 2021 අනුරූප කාල සීමාවට සාපේක්ෂව 3.8ක වැඩිවීමක්. අපනයන සංවර්ධන මණ්ඩලය විසින් ඇස්තමේන්තුගත කර ඇති සේවා අපනයන සඳහා තොරතුරු සංනිවේදන තාක්ෂණ, ව්‍යාපාර ක්‍රියාවලි කළමනාකරණය, ඉදිකිරීම්, මූල්‍ය, සේවා, ප්‍රවාහන සහ සැපියුම් සේවා ආදී ඇතුළත් වනවා. එළඹෙන දෙසැම්බර් මාසයේදී දැවැන්ත සංචාරක ප්‍රවර්ධන වැඩසටහනක් දියත් කිරීමට සියලු කටයුතු සූදානම් කර ඇති බව සංචාරක රාජ්‍ය අමාත්‍ය ඩයනා ගමගේ මහත්මිය පවසනවා. මේ සඳහා ඉන්දියාවේ සුපිරි සිනමාතරු රැසක් එක්වන බවද ඇය පවසා සිටියා.
විනෝදාස්වාද සංස්කෘතික හා ක්‍රීඩා අංගයන්ගෙන් සමන්විත දැවැන්ත සංචාරක ප්‍රවර්ධන වැඩසටහනක් එළඹෙන දෙසැම්බර් මාසයේදී දියත් කිරීමට කටයුතු යොදා ඇති බව සංචාරක රාජ්‍ය අමාත්‍ය ඩයනා ගමගේ මහත්මිය පවසනවා. පසුගියදා පැවති මාධ්‍ය හමුවකදී ඇය මේ බව සඳහන් කළා. මෙහි පළමු සංදර්ශනය දෙසැම්බර් 8 වන දින යාපනයේදී සහ දෙසැම්බර් 9, 10 හා 11 තෙදින තුල කොළඹදී මෙම සංදර්ශන පෙළ පැවැත්වීමට නියමිත බවයි වාර්තා වන්නේ. ටෝනිවල් යනුවෙන් මෙම සංචාරක ප්‍රවර්ධන වැඩසටහන නම් කර තිබෙනවා. මේ අපි මේ කරලා තියෙන මේ සැලසුම් කරලා තියෙන මේ ටෝනිවල් කියන මේ සංදර්ශනය ලංකාව තුල දවස් මම හිතන්නේ දවස් 5ක් විතර මේ එන පිරිස මෙහි නැවතිලා මේ සංදර්ශනය පවත්වන බලාපොරොත්තු වෙනවා. අපි පටන් ගන්නවා මේ සංදර්ශනය උතුරෙන්. ඇත්තටම මොකද මට අවශ්‍යතාවයක් තියෙනවා උතුරු නැගෙන හිරත් අපි එක රටක් හැටියට මේකට එකතු කරගන්න අපි කරන සෑම දෙයකදීම. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ අපේ බලාපොරොත්තුව මේ ටුවනිවල් කියන මේ සංදර්ශනය මේ වැඩපිළිවෙල අපි පටන් ගන්නේ දෙසැම්බර් 8 වෙනිදා දොරයිස්වාමී ක්‍රීඩාංගණයේ පළවෙනිම කොන්සර්ට් එක මියුසිකල් සංදර්ශනයක් තියෙනවා එදාට. ඊට පස්සේ අපි කොළඹ 9 වෙනිදා මේ ක්‍රිකට් මැච් එකක් සහ ඒ වගේම 10 වෙනිදා ඊළඟ කොන්සර්ට් එක තියෙනවා මෙහි. මෙම සංදර්ශන පෙළ සඳහා බොලිවුඩ් සිනමා කර්මාන්තය නියෝජනය කරමින් රංගන ශිල්පී සෝනු සූඩ්, දකුණු ඉන්දිය සිනමා කර්මාන්තය නියෝජනය කරමින් විජේ සේතුපතේ, කර්ණාටක සිනමා කර්මාන්තය නියෝජනය කරමින් ප්‍රියංකා උපේන්ද්‍රා සහ සුපිරි ගායිකා ශ්‍රයා ඝෝෂාල් ඇතුළු ඉන්දිය සිනමාතරු රැසක් එක්වීමට නියමිත බවද මෙම මාධ්‍ය හමුවේදී සඳහන් වුණා. එතකොට අපි ඒ අතරම යනවා ට්‍රේඩ් එක්සිබිෂන් එකකට 10 සහ 11 මේ BMICH එකේ මේක යන අතරතුර මේක ඇත්තටම අපිට රටට ආයෝජකයෙක් ගෙන්න ගන්න ක්‍රමයක්. මේ දවස් ගාන ඇතුළත ඉන්දියාවෙන් අපිට 10000ක සංචාරකය ප්‍රමාණයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා මේ දවස් කීපය තුල. මෙහිදී රාජ්‍ය අමාත්‍යරය විසින් වැඩිදුරටත් පවසා සිටියේ මෙම සංදර්ශනය සඳහා ශ්‍රී ලංකා රජය හෝ සංචාරක අමාත්‍යාංශය කිසිදු වියදමක් නොදරන බවයි. ආර්ථික අර්බුදය නිසා බිඳවැටුණු ක්ෂුද්‍ර සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින් නගා සිටුවීම සඳහා නව ණය යෝජනා ක්‍රමයක් මුදල් ආර්ථික ස්ථායීකරණ හා ජාතික ප්‍රතිපත්ති අමාත්‍යාංශය පසුගියදා ප්‍රකාශයට පත් කළා. ආර්ථික අර්බුදය නිසා බිඳවැටුණු ශුද්‍ර සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින් නගා සිටුවීම සඳහා නව ණය යෝජනා ක්‍රමයක් මුදල් ආර්ථික ස්ථායීකරණ හා ජාතික ප්‍රතිපත්ති අමාත්‍යාංශය පසුගියදා ප්‍රකාශයට පත් කළා. ඒ සඳහා ආසියානු සංවර්ධන බැංකුවෙන් ලැබුණු ඩොලර් මිලියන 13.5ක් එනම් රුපියල් කෝටි 4900ක් රාජ්‍ය සහ පෞද්ගලික බැංකු 8ක් වෙත ලබා දී තිබෙනවා. ඒ අනුව කෘෂිකාර්මික හා සංචාරක ක්ෂේත්‍රය සහ අපනයන කේන්ද්‍රගත ක්ෂේත්‍රවලට අදාළව නවෝත්පාදන කටයුතු වල නිරත ශුද්‍ර හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකින්ට අදාළ ණය සඳහා යෙදුම් කළ හැකියි. මෙම ණය යෝජනා ක්‍රමය යටතේ එක් පුද්ගලයෙකුට හෝ ආයතනයකට සිට 11ත් සිට 12ත් අතර පොලි අනුපාතයක් යටතේ ගත හැකි උපරිම ණය මුදල රුපියල් මිලියන 10ක්. ණය ආපසු ගෙවීම සඳහා වසර 3ක කාලයක් හිමි වන අතර මාස 6ක සහන කාලයක්ද හිමි වනවා. කොළඹ පෝට් සිටි ව්‍යාපෘතියේ නව ආයෝජන අවස්ථා පිළිබඳ සොයා බැලීම සඳහා ආයෝජන ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය දිලු මමුණුගම මහතා නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. මොනවද මේ පෝට් සිටි එක ඇතුලේ තියෙන නීති කියන එක දන්නේ නැතුව කවුරුත් මේකේ වැඩ පටන් ගන්න කැමති වෙන්නේ නැහැ. අයකට වැඩි ඉන්වෙස්ටර්ස්ලා දැන් වැඩ ආරම්භ කරන්න සූදානම්ෙන් ඉන්නවා. හැබැයි ඒ අය වැඩ පටන් ගන්නෙ නැහැ. ඇතුලේ තියෙන නීති මාලාව දන්න. දැන් මේ නීති මාලාව අපි සකස් කරලා නීති කෙටුම්පත් අංශයට ගිහිල්ලා අද දිනේ අපිට අපේ අමාත්‍යාංශයට ඒ ටික ලැබෙනවා ගැසට් කිරීම සඳහා. මේක ඇතුළත තියෙන බදු ස්ට්‍රක්චර් එක ඒක එළිය එකයි මේකයි වෙනස් නැත්නම් කවුරුත් වෙන්නේ නැහැනේ. ඒක කැබිනට් එකේ අනුමත කරන්න තියෙනවා. ඒක අපි අවසන් කරපුවම නීති රීති සම්බන්ධ රෙගුලාසි සම්බන්ධ සියලු කටයුතු අවසන්. නව ආයුවිකයන් ගෙන්නව ගන්න නව රජය යටතේ ඔබතුමාගේ යටතේ දැන් දැනුවත් කිරීමේ වැඩසටහන එහෙම ආයුවිකයන්ට කරගෙන යනවාද? අපි අලුත් සෙන්ටර් එකක් පටන් ගත්තා IFC කියලා කියන ඉන්වෙස්ටර් ෆැසිලිටේෂන් සෙන්ටර් එක. මේකෙන් අපි කරන්නේ මේ ආයෝජකයන්ගේ සියලු අනුමැතියන් BOI එකේ නිලධාරීන් විසින් ලබා ගන්න. ඒ අයව ප්‍රාදේශීය සභාවට යවන්නේ නැහැ. ඒ අයව පරිසර අමාත්‍යාංශයට යවන්නේ නැහැ. ඒ අයව GSMB එකට යවන්නේ නැහැ. පසුගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගනුදෙනු සහ රාජ්‍ය සුරකුම්පත් වෙළඳපොළ ගනුදෙනු වෙතටයි මීළඟට අපගේ අවධානය. ලංකා සිකියුරිටීස් කොටස් තරවකාර සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂ කෝසල ගමගේ මහතා කොළඹ කොටස් වෙළඳපොළ අධ්‍යක්ෂ මණ්ඩල සමාජිකයෙකු ලෙස පත්වීම් ලැබ තිබෙනවා. ඒ 2022 ඔක්තෝබර් 20 වන දින සිට බලපැවැත්වෙන පරිදි.
මේ අතර එළඹෙන නොවැම්බර් 1 වෙනිදා සිට කොළඹ කොටස් වෙළඳපොලේ ගනුදෙනු කාලය මිනිත්තු 30කින් දීර්ඝ කිරීමට තීරණය කර ඇති බව පසුගිය සතියේදී නිවේදනය කර සිටියා. එහිදී පූර්ව ගනුදෙනු සැසිය පෙරවරු 9:30 සිට පෙරවරු 10 දක්වා ක්‍රියාත්මක වන අතර පෙරවරු 10ට ආරම්භ වන විවෘත වෙන්දේසියෙන් පසු දෛනික සාමාන්‍ය ගනුදෙනු පෙරවරු 10 සිට පස්වරු 1 දක්වා පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා. මේ අනුව ගනුදෙනු පැවැත්වෙන සම්පූර්ණ කාලය පැය 3ක් වනවා. ඔක්තෝබර් 24 වෙනි සඳුදා කොටස් වෙළඳපොළ නිවාඩු දිනයක් වනු බැවින් පසුගිය සතියේදී කොටස් වෙළඳපොළ ගනුදෙනු දින 4කට සීමා වුණා. එහිදී අඟහරුවාදා සහ සිකුරාදා දිනවල මිල දර්ශකවල පහළ යාමක් වාර්තා වූ අතර බදාදා සහ බ්‍රහස්පතින්දා දිනවලදී මිල දර්ශකවල කැපී පෙනෙන වර්ධනයක් දක්නට ලැබුණා. පසුගිය ඔක්තෝබර් 26 වැනි බදාදා ශ්‍රී ලංකා මහ බැංකුවේ රාජ්‍ය ණය දෙපාර්තමේන්තුව රුපියල් මිලියන 80000ක භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියක් හැඳවා තිබුණා. එහිදී රුපියල් මිලියන 69644ක ලන්සු අනුමත කර තිබූ අතර පොලි අනුපාතික පූර්ව සතියේ වෙන්දේසියේ තීරණය වූ මට්ටම්වලම පැවතියා. ගෙවිගිය සතියේ කොළඹ කොටස් වෙළඳපොළ ගනුදෙනු ගැන වැඩිදුර තොරතුරු සාකච්ඡා කිරීම සඳහා අපත් සමග දැන් එක්වෙනවා ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම කොටස් දරවකාර ආයතනයක් වන SA Securities පුද්ගලික සමාගමේ සහකාර සාමාන්‍ය අධිකාරී සාලිය ගමකෙතර මහතා. අයිබෝන් සාලිය. අයිබෝන් තාලුක. පසුගිය ඔක්තෝබර් 25 වෙනි අඟහරුවාදා සියලු කොටස් මිල දර්ශකය ඒකක 8500 මට්ටම දක්වා පහළ වැටුණා. නමුත් අපි දැක්කා ඊළඟ දවස් දෙකේදී විශාල ඉහළ යාමක් මිල දර්ශකවල. ඇත්තට මොකද මෙතන වුණේ? හොඳයි. කොටස් වෙළඳපොළ කියන්නේ මිල උච්චාවචනයක් වෙන ස්ථානයක්. විශේෂයෙන්ම 8700 කියන අගයත් 8500 කියන අගයත් අතර තියෙන පරාසය තුල ශක්තිමත් දරා ගැනීමක් අපි දකිනවා. ඉතින් 8500 කියන ස්ථානයට පැමිණෙයින් පස්සේ ආකර්ෂණය මිල මට්ටම්වලදී සහ වටිනාකම තුල කොටස්වල වටිනාකම තුල තිබෙන ආකර්ෂණය නිසා ඉල්ලුම ඉහළ යෑමක් අපි අත්දැක්කා. ඒ හේතුව හින්දා තමයි මිල ඉහළ යෑමක් සිද්ධ වුණේ. අර මම කිව්වා වගේ මිල උච්චාවචනය වීම කොටස් වෙළඳපොළක තිබෙනා වූ ලක්ෂණයක්, ඒක ප්‍රධාන ලක්ෂණයක්. ඉතින් ඒ දේ තමයි මේ මොහොතේ සිද්ධ වුණේ. 2022 සැප්තැම්බර් කාර්තුවේ සමාගම්වල මූල්‍ය ප්‍රතිඵල දැන් නිකුත් වෙමින් තිබෙනවා. අපි දැක්ක සමහරක් සමාගම් දැවැන්ත කාර්යසාධනයක් වාර්තා කර තිබෙනවා. විශේෂයෙන්ම පසුගිය කාලයේදී ආයෝජකයින්ගේ විශාල උනන්දුවක් තිබුණු ලංකා IOC සමාගමේ ලාභය රුපියල් බිලියන 12 සීමාව ඉක්මවා ගොස් තිබෙන බවට වාර්තා වුණා. ආයෝජක තීරණවලට මෙම මූල්‍ය ප්‍රතිඵල බලපාන්නේ මොන විදියටද? අනෙක් සමාගම්වල ලාභයත් මේ වගේම වැඩි වෙලා තියෙනවද? හොඳයි. ලයිස්තුගත සමාගම් අධ්‍යා අපි බැලුවොත් විවිධ ක්ෂේත්‍රවල ආර්ථිකයේ තිබෙනා වූ විවිධ පැතිකඩයන් වල ව්‍යාපාර කටයුතු කරන ක්ෂේත්‍රයන් වල සමාගම් තමයි ලයිස්තුගත වෙලා තියෙන්නේ. ඉතින් ආර්ථිකයේ යම් යම් අවස්ථාවන් වලදී තමන්ගේ ව්‍යාපාරයන් වලට වාසි සහගත අවස්ථාවල් පැමිණෙනවා. LIOC එකට එවැනි අවස්ථාවක් තමයි අපි දැක්කේ. ඒ එකම එවැනි සමාගම් තවත් අපි දකිනවා. ඉතින් ඒ සමාගම් වල LIOC සමාගම වගේම හොඳ ප්‍රවණතාවයක් නැත්නම් හොඳ කාර්ය සාධනයක් අපිට දකින්න පුළුවන් වෙනවා ඉදිරියට යනකොට. මේක මගේ අතුරු ප්‍රශ්නයක්. දැන් රටක් විදියට බොහොම අපහසු කාලයක් තමයි පසුගිය මාස කිහිපය අපට ගත කරන්න සිද්ධ වුණේ. බොහෝ දෙනා අහන දෙයක් තමයි රටේ ආර්ථිකයේ වශයෙන් දැවැන්ත පසුබෑමක් තිබියදී මෙහෙම සභාගම් කිහිපයක් පමණක් විශාල වශයෙන් ලාභ උපයන්නේ කොහොමද කියන එක. හොඳයි. අර මම කිව්වා වගේ ආර්ථිකයක් කියන්නේ විවිධ ක්ෂේත්‍රවල ගොනුවක්. එතකොට ඒ ක්ෂේත්‍රවල විවිධ අවස්ථාවන් වලදී විවිධ වෙනස්කම් ඇති වෙන්න පුළුවන්. ඒවා වාසි සහගත වෙන්න පුළුවන්, අවාසි සහගත වෙන්න පුළුවන්. ඉතින් වාසි සහගත අවස්ථාවන් වල ව්‍යාපාරයේ යෙදෙන ඒ සමාගම් වලට ඒ වාසිය ලැබෙනවා. ඒ දේ තමයි අපි දකින්නේ. සමහර අවස්ථාවන් වලදී මෙවැනි ඉතා විශාල ලාභයන් ලැබුණේ නැති වුණත් ඒ වෙනස් වීම් තුළ ආකර්ෂණයක් නැත්තම් වාසියක් ඒ සමාගම් වලට ලැබෙනවා. ඒ දේ තමයි අපි මේ අවස්ථාවේදී අත්දකිමින් යන්නේ. ඒක සාමාන්‍ය දෙයක්. අපිට දැන්
මේ ආකාරයෙන් ගොඩක් විශේෂිත විදිහට පෙනෙන්නේ අපේ දැන් මේ මොහොත වර්තමානයේ තියෙන ආර්ථික ක්‍රියාකාරීත්වය නිසායි. ආයතනික පුවත් කිහිපයක් දැන්. ශ්‍රී ලංකාවේ දකුණු ලක සිට උතුරු කරයට කිලෝමීටර් 601 ප්‍රදේශයේ ආවරණය වන පරිදි සංවිධාන කළ පැය 24ක ධාවන තරගයක් වන රේස් ද පර්ල් 5 වන අදියර එළඹෙන නොවැම්බර් 5 වන දින දකුණු පළාතේ දෙවුන්දර තුඩුවෙන් ආරම්භ වීමට නියමිතව තිබෙනවා. ප්‍රමුඛ පෙළේ පාපදි ධාවන තරගකරුවන් 6 දෙනෙකු එනම් ඇමරිකා එක්සත් ජනපදයේ 1 අයෙක්, මහ බ්‍රිතාන්‍යයෙන් 3 දෙනෙක් සහ ශ්‍රී ලාංකිකයින් 2 දෙනෙක් රේස් ද පර්ල් තරගයට නායකත්වය දෙන අතර තවත් 50 දෙනෙකුට වැඩි පිරිසක් මෙයට සම්බන්ධ වනු ඇතැයි අපේක්ෂා කරනවා. SLT මොබිටෙල් උතුරු පළාතේ සිය ගනුදෙනුකරුවන්ගේ අවශ්‍යතා සහ අභිලාෂ වඩාත් හොඳින් අවබෝධ කර ගැනීම සඳහා පසුගියදා එම පළාතෙහි ශේෂ්ත්‍ර චාරිකාවක නිරත වුණා. සමගමේ ජ්‍යෙෂ්ඨතම නිලධාරීන් ඇතුළුව 40 දෙනෙකුගෙන් සමන්විත පිරිසක් මෙම චාරිකාවට එක් වූ අතර චාරිකාව පුරාම ඔවුහු පොදු ප්‍රවාහන සේවා භාවිත කිරීමද විශේෂත්වයක්. ස්ලිට් ආයතනයේ විද්‍යුත් හා ඉලෙක්ට්‍රොනික ඉංජිනේරු දෙපාර්තමේන්තුව සහ ඉංජිනේරු පීඨය විසින් වාර්ෂිකව සංවිධානය කරනු ලබන රොබෝෆෙස්ට් 2022 තරඟාවලිය පසුගියදා නිමාවට පත් වුණා. මාලබේ ස්ලිට් විශ්වවිද්‍යාල ශ්‍රවණාගාරයේදී පැවති අවසන් මහා තරඟය සඳහා පාසල් සහ විශ්වවිද්‍යාල නියෝජනය කරමින් කණ්ඩායම් තරඟ වැදුණු අතර එම කණ්ඩායම් විසින් ක්‍රීඩා උපක්‍රම සැලසුම් සහ දක්ෂතාවයන් එළිදැක්වීම මෙහිදී සිදු කෙරුණා. ලොව විශාලතම වාර්ෂික වාර්තා තරඟාවලිය වන මර්කොම් ආක් සම්මාන ප්‍රධානෝත්සවයේදී කොමර්ෂල් බැංකුවේ 2021 වාර්ෂික වාර්තාව රන් සම්මානයක් සහ ලෝකඩ සම්මානයක් සහිතව සම්මාන 4ක් දිනාගෙන තිබෙනවා. එම සම්මාන හිමි වී ඇත්තේ වාර්ෂික වාර්තාවේ අභ්‍යන්තර නිර්මාණය සඳහා රන් සම්මානය, අන්තර්ක්‍රියාකාරී වාර්ෂික වාර්තා සඳහා ලෝකඩ සම්මානය, ප්‍රාදේශීය බැංකු අංශයේ ලිඛිත අන්තර්ගතය සඳහා වූ ගෞරවනීය සම්මානය සහ සභාපතිගේ ලිපිය සඳහා වූ ගෞරවනීය සම්මානය ලෙසයි. රටේ පවතින ආර්ථික අභියෝග හමුවේ වුවද සෙලින්කෝ ලයිෆ් සමාගම කළුතර දිස්ත්‍රික්කයේ ගල්පාත පැල්පොල කනිෂ්ඨ විද්‍යාලයේ පන්ති කාමරයක් ගොඩනැගීම සඳහා පසුගියදා මුල් ගල් තැබුවා. මෙරට ජීවිත රක්ෂණ ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා විසින් මේ දක්වා පාසල් සඳහා පන්ති කාමර ගොඩනැගිලි 84ක් ප්‍රදානය කර තිබෙන අතර නවතම පන්ති කාමර ගොඩනැගිල්ල ඉදිකිරීම සඳහා යන ගොඩනැගිලි ද්‍රව්‍ය ලබා දීමට මෙවර සමාගම එකඟ වී තිබෙනවා. Biz Journal අදට අවසන්. වාණිජ ලෝකයේ උණුසුම් පොත් සඳහා පිවිසෙන්න www.adadarana.biz.lk වෙබ් අඩවිය වෙත. ඔබට ජයග්‍රාහී සතියක්.